අපි බලමු කොහොමද මේ වෙබ්සයිට් එකෙන් 3D print order එකක් කරන්න කියලා. ඉස්සෙල්ලාම මේ අප්ලෝඩ් මොඩල් බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලගේ Google account එකෙන් ලොග් වෙන්න ඕනේ. හරි. දැන් .stl format එකේ සේව් කරගත්ත ඔයාලගේ 3D files මෙතන අප්ලෝඩ් කරගන්න. මේ ග්ලෝබල් සෙටින්ග්ස් මගින් ඔයාලගේ ෆයිල්ස් ඔක්කොම සෙටින් මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. තනි ෆයිල් එකක විතරක් සෙටින් වෙනස් කරගන්න ඕන නම් මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඔයාලා කලර් එක වෙනස් කරොත් රුපියල් 500 වලින් ඒ කලර් එකෙන් ඕඩර් එක කරන්න ඕනේ. ඒ වගේමයි මැටීරියල් එක වෙනස් කරොත් රුපියල් 500 වලින් ඒ මැටීරියල් එකෙන් ඕඩර් එක කරන්න ඕනේ. සෙටින්ග්ස් අවශ්‍ය ලෙස වෙනස් කරගත්තට පස්සේ චෙක් අවුට් කරගන්න. ඊට පස්සේ ඔයාලගේ shipping address එක ෆිල් කරගන්න, පේමන්ට් මෙතඩ් එක සිලෙක්ට් කරගන්න, කාඩ් පේමන්ට් එකෙන් හරි බැංක් ට්‍රාන්ස්ෆර් එකක් මගින් හරි පේමන්ට් එක කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගේ ඕඩර් එක කන්ෆර්ම් වුණාට පස්සේ ඕඩර් ස්ටේටස් එක බලා ගන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම ඉන්වොයිස් එක මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්.